ಬೋಮರ್ ಆನ್ಲೈನ್ ತಪ್ಪಿಸಲು ಯೂಟ್ಯೂಬ್ ಚಾನಲ್ಗಿದೆ ಮನು ಆದರೆ ಪಿಲಿಗಾನು ಬೆಂಗಳೂರು ವಿಶ್ವವಿದ್ಯಾಲಯ ಮಮ್ಮ ನಾನು ಬಂದರೆ ಸುಪುರು ಪಡೆದ ಮಮ್ಮ ದಾಶಿನಿ ಬಂದೆ ಪಾಡು ಮತ್ತಮ್ಮ ಅದ ಪರಾಪತಿಯನ್ನೇ ಅದ ಪಾಡು ವಿಧಿ ನಮ್ಮ ತೋರಗತ್ತೆ ದ್ವಿಪದ ಪ್ರಕಾಶನ ದ್ವಿಪದ ಪ್ರಕಾಶನ ಕ್ಯಾನ ಖಾಲಿ ಅಪ್ಪ ನನಗ ನೋಡಿ ಮುಖದ ದ್ವಿಪದ ಪ್ರಕಾಶನೆ ಅಕ್ಕಿಯನ್ನೇ ಮುಖದ ವೀಜಿಯ ಪ್ರಕಾಶನೆ ಅಕ್ಕಿಯನ್ನು ಹೇಳ ವೀಜಿಯ ಪ್ರಕಾಶನೆ ಅಕ್ಕಿರತಿಯನ್ನೇ ವೀಜಿಯ ಪದಯ ಹೇಮನತ್ನ ನೊದನ್ನ ಪದಯ ಸಹಿತ ಪ್ರಕಾಶನೆಯ ವೀಜಿಯ ಪ್ರಕಾಶನೆ ಕೇಳ ಕೇರ ಉದಾಹರಣೆ ದೇಖ ಏರಿನ ತುಣ ಮೇಕೆ ದೆಕ್ಕ ಕ್ಯಾನ ಕದಿಗ ಲಭಿದಾನ ತುಣಕ್ಯಾನ ಲಭಿದಾನ ಏಕೆ ಅನ್ನೇ ನೊದನ್ನ ಪದಯ ವೀಜಿಯ ಪದಯ ವೀಜಿಯ ಪದಯ ಸಹಿತ ಮೆನ್ನ ಮೇ ಪ್ರಕಾಶನೆ ಅಪಿ ವೀಜಿಯ ಪ್ರಕಾಶನೆ ಕೇಳ ಕೇರ ಅಪ್ಪೆ ಮಾತೃಕಾವ ದ್ವಿಪದ ಪ್ರಕಾಶನ ಮೆನ್ನ ಮೇ ವಿಧಿಯ ವೀಜಿಯ ಪದ ದೇಖಾಕ್ ತೇನವನ ದ್ವಿಪದ ಪದ ದೇಖಾಕ್ ತೇನವನ ಏವ ದ್ವಿಪದ ಪ್ರಕಾಶನೆ ಕೇರ ಕೇರ ಉದಾಹರಣೆ ಮೆನ್ನ ವೀಜಿಯ ಪದಯಕ್ ತೇನ ಮೆನ್ನ ವೀಜಿಯ ಪ್ರಕಾಶನೆಯ ಮೆನ್ನ ವೀಜಿಯ ಪ್ರಕಾಶನ ದೇಖಾಕ್ ಏನ ಮೇಕ ದ್ವಿಪದ ಪ್ರಕಾಶನೆಯ ಇರುವಸೇ ಅಪಿ ಬಲಮು ಮೇ ವೇದಿ ಅಪಿ ಮೊನವಾದ ದ್ವಿಪದ ಪ್ರಕಾಶನ ಗೆನ ದಾನ್ನೆ ಗಿಯರ ಅಪಿ ಓಲಗೆ ಕಲಿಂ ಮತಕಯ ನೆವದ ಮತಕ್ರನ್ನ ಅಪಿ ಉತ್ಸಾಹ ಕರಮು ಮೇ ಪಾಲಮೇದಿ ಪಿಟ ಮೇ ಸಿಯಲ್ಲಮ ಅತ್ಯವಶ್ಯ ವೇನ ಬಲನ ದೇಖ ಮುನ ಕಿರೀಮ ತುನೈ ಏ ಮೇಹಂ ಗಾನಕ್ ತಿಬುನೋತ್ ಅಪಿ ಕೊಮದ ಮೇಕ ವಿಸನಾನಿ ಅಪಿ ದಾನ್ನಾ ವಿಜಯ ಪದ ದ್ವಿಪದ ಪ್ರಕಾಶನ ವಲದಿ ಅಪ್ಪ ಮೇ ದನ್ನಾ ಪದ ನಿಯತ ಪದ ಸಂಖ್ಯಾ ಗುಣ ಕರಲ ಬೀಜಿಯ ಪದ ವೆನಮ ಗುಣ ಕರನು ಮೇಕೆ ತೇರುಮ ತಮ್ಮ ತುನೈ ಏ ಕಿಯನ ಎಕ ದೇಕೆ ವೆಂಡು ವೆನ್ನೋಣಿ ತುನೈ ಏ ಕಿಯನ ಏವ ದೆಕ ನಿಕಮ ಉತ್ತರೇ ಕ್ಯಾನ್ಕುಲ ಹಯೈ ಏ ಮೇಕೆ ದೇನ್ನಿ ದೆಕ ತುನೆಂ ವೆಡಿ ಕರನ ಪದಯ ಪದೆಂ ವೆಡಿ ಕರನ ಹಯ ದೇವರ ತುನ ಹಯ ಎಹೆನ ಇತರೆ ವೆನ್ನಿ ಏ ಉತ್ತರೇ ಹಯೈ ಏ ಇರಿ ಪಸ್ಸೇ ಗುಣ ಕಿರೀಮಕ್ ತಿಯನ್ನೇ ಹತ್ತರ ಗುಣ ಕಿರೀಮ ಎಕ್ಸ್ ಮೇ ಪದೇ ಮೇ ಪದೇ ಗುಣವೆಂದು ಹತ್ತರ ಋಣ ದೆಕ್ಕೆ ಗುಣ ಕರಪುಹಾಮ ಋಣ ಅಟಾಯಿ ಎಕ್ಸ್ ಉತ್ತರೆ ಇಟ್ ಪಸ್ಸೆ ತುನೈ ಎಕ್ಸ್ ತುನೈ ಎಕ್ಸ್ ವಡಿ ಕೇಳಿ ಪಹೈ ಎಕ್ಸ್ ಇಲಾಕಂ ಇಲಾಕಂ ವಲಿ ಮಡಿ ಕರ್ನ ತುಣ ವಡಿ ವಡಿ ಕೇಳಿ ತುನೈ ತುಂಗರ ಪಹ ಪಹಲವಾಯಿ ಎಕ್ಸ್ ಎಕ್ಸ್ ವಲಿ ಮಡಿ ಕರಪು ಹಾಂ ಎಕ್ಸ್ ವರ್ಗೆ ಹಾಯ್ ಇದು ಬಸ್ಸೆ ಮೇವ ದೇವ ಮೇವ ತಪ್ಪಿ ಗಣಗಳು ದೇವ ಎಕ್ಸ್ ದನ ಮೇಕೆ ಉತ್ತರ ದೇಕೆ ಎಕ್ಸ್ ದನ ಎಕ ಕಿಯನಿಗೆ ವೆಡಿ ವೆನ್ನೋಣಿ ಏಕಪಟ ಮೇ ವರಹನ ತೇದ್ದಿ ದೆನ್ ಮೇ ವಿಧಿ ತೆಂಗಲ್ದಿ ಅಪಿ ಇಲಾಕಂ ಇಲಾಕಂ ವಲಿ ಮಡಿ ಕರ ವಿಜಿಯ ಪದ ವಿಜಿಯ ಪದ ವಲಿ ಮಡಿ ಕರ ದೆನ್ ಮೇಕ ವರಹನ ಅಪಿ ಹಂಗವನ್ನಿ ಮೇ ಸಂಪೂರ್ಣ ಪ್ರಕಾಶನ ಮೇಕನ್ ಎಕ್ಸ್ ಕಿಯನ ಕಾಯ್ ಎಕ ಕಿಯನ ಕಾಯ್ ದೆಕಮ ಮೇ ಎಲಿಯ ತೇನಿ ದಕ್ಕವ ದೆಕೆ ಗುಣ ವೆನ್ನೋಣಿ ಕಿಯನ ಎಕ ಎಹನ ಮುಳಿಮ ದೆಕ ಎಕ್ಸ್ ವಲಿಂಗನ ಕರಪು ಹಮ ದೆಕೈ ಎಕ್ಸ್ ದೆಕ ದನ ಎಕೆಂ ವೆಡಿ ಕರಪು ಹಮ ದನ ದೆಕ ಮೇಕ ತಮ ಪಿಡಿತುರ ವೆನ್ನಿ ತವತೆ ಗಂಬಾಮು ಎಕ್ಸ್ ಎಕ್ಸ್ ದನ ದೆಕ ದನ ದೆಕ ಮೇವ ತೇನೋ ಕ್ಯಾನ ದೆನ್ ಮೇಕಲಿ ಮೇ ಎಕ್ಸ್ ದನ ದೆಕ ಕಿಯನಕ ಮೇ ಎಕ್ಸ್ ವಲಿಂಗ್ ಗುಣ ವೆಲ ಮೆತನ ಎಕ್ಸ್ ದನ ದೆಕ ಕಿಯನಕ ಮೇ ದನ ದೆಕೆ ಗುಣ ವೆನ್ನು ವಾರಹನಟ ಎಲಿಯನ್ ತೇನ ಸಂಖ್ಯಾವೆ ವಾರಹನಟ ಎಲಿಯನ್ ತೇನ ಸಂಖ್ಯಾವೆ ಮೇ ದೆಕ ಅತರ ಗುಣಿತಯ ಮೇ ಗುಣ ವೆನ್ನು ಎನ ಮೊಳಿಮ ಮೇ ಪೆತ್ತ
x x වලින් වැඩි කරපුවාම x වර්ගයයි x දෙකෙන් වැඩි කරපුවාම එතන ධන ධන දෙකයි x ධන දෙක x වලින් වැඩි කරපුවාම ධන දෙකයි x දෙක ධන දෙකෙන් වැඩි කර ධන හතරයි. ඊට පස්සේ මේකේ මෙන්න මේ සමාන ඒවා තියෙන වෙන මේක අපිට තව සුළු කරන්න පුළුවන්. x වර්ගය ධන දෙකයි x ධන දෙකයි x ධන හතරයි x ධන හතර මේක තමයි පිළිතුරයි. මම මේ මතක් කරේ 10 වසරට එන්න කලින් ඔයාලා මේ දෙවි ඉගෙනගෙන තියෙන දේවල්. දැන් අපි පාඩමට යමු වෙනවා. මේ පාඩමේ කරන්න තියෙනවා ද්විපද ප්‍රකාශනවල ගුණිතය. ඒ කියන්නේ ද්විපද ප්‍රකාශනයක ගුණිතයක් පද දෙකක් ගුණ කරන්න. x ධන 5 කියන්නේ විජ්‍ය ප්‍රකාශනයක්. x ධන 8 කියන්නේ විජ්‍ය ප්‍රකාශනයක්. මෙහෙම තියෙනවා නම් මෙතනින් අදහස් කරන්නේ ගුණිතයක්. x ධන 5 x ධන 8 ගුණ කරන්න. මෙහෙම එකක් තියෙදි අපි කොහොමද කරන්නේ? දැන් අපි කලින් නම් මේ ඉලක්කම තිබුණා ඉලක්කම වැඩි කරනවා. නමුත් මේ කියන්නේ මේ සම්පූර්ණ ප්‍රකාශනයෙන් ගුණ වෙන්න ඕනේ කියලා. ඒ විදිහකක් තියෙදි මුලින්ම ඒ කියන්නේ මෙන්න මේ පළවෙනි ප්‍රකාශනයේ පළවෙනි පදයෙන් දෙවෙනි සම්පූර්ණ ප්‍රකාශනයෙන් ගුණ කරනවා. ඊට පස්සේ පළවෙනි ප්‍රකාශනයේ දෙවෙනි පදයෙන් දෙවනි ප්‍රකාශනයම ගුණ කරනවා. දැන් බලන්න x කියන එක x ධන 5න් x ධන 8 ගුණ වෙනවා. x කියන වලින් x ධන 8 ගුණ වුණා 5 කියන එකෙන් x ධන 8 ගුණ වුණා. එහෙනම් මේ විදිහට වුණා මේ ආකාරයෙන් ලියාගන්න තමයි මේ පාඩමේ මේ අංශය යටතේ මේ මාතෘකාව යටතේ වැදගත්ම දේ. දැන් සාමාන්‍ය විදිහට සුළු කිරීමක් x x වලින් ගුණ කරනවා. ඊට පස්සේ අපිට උත්තරي ලැබෙනවා x වර්ගය x 5 වැඩි කරනවා 5 x 5 වැඩි කරනවා x වලින් ධන 5 x ඊට පස්සේ 8 5 4 x වර්ගය ධන 5 ධන 5 x ධන 10 x මේක තමයි අපේ පාඩමේ හරය. ද්විපද ප්‍රකාශනය තව ප්‍රකාශනයේ විජ්‍ය ප්‍රකාශන තව ප්‍රකාශනයකින් ගුණ කිරීම. එතන තවත් පැහැදිලි වෙන මම තවත් උදාහරණයක් ගන්නම්. 3යි x ධන 2 2යි x ධන 3 3යි x ධන 2 2යි x ධන 3ෙන් ගුණ කරන්න. පළමු ප්‍රකාශනයේ පළවෙනි පදයෙන් දෙවෙනි ප්‍රකාශනය ගුණ කරනවා. පළමු ප්‍රකාශනයේ දෙවෙනි පදයෙන් දෙවෙනි ප්‍රකාශනය ගුණ කරනවා. මෙහෙම ලියාගත්තට පස්සේ සාමාන්‍ය දේ සුළු කරනවා. මෙතන බලන්න ගුණ කිරීමේ මම කිව්වා ඉලක්කම් සංඛ්‍යා සංඛ්‍යා වලින් ගුණ කරන්න විජ්‍ය පද වලින් ගුණ කරන්න කියලා. 3 2 6යි x x වලින් වැඩි කරපුවම x වර්ගය 3යි x 3ෙන් වැඩි කරපුවම 3 3ෙන් වැඩි කරනවා 3 3 9යි x 2 2 4යි x 2 3 6යි එහෙනම් 6යි x වර්ගය ධන 13යි x ධන 6 මේක තමයි පිළිතුර වෙන්නේ. තවත් විදිහකට අපි මේක බලමු. හරි උදාහරණයක් ගන්න. තවත් හොඳට පැහැදිලි වෙන්න. 5 a 2 b 2 a 3 b මේ ද්විපද ප්‍රකාශන වල ගුණිතය අවසාන ගැටලුව 5 a ළඟ 2 b 2 a ළඟ 3 b පළමු ප්‍රකාශනයේ පළමු පදය පදයෙන් දෙවැනි ප්‍රකාශනය ගුණ වෙනවා. පළමු ප්‍රකාශනයේ දෙවැනි පදයෙන් දෙවැනි ප්‍රකාශනය ගුණ වෙනවා. මේ ඉලක්කම් දෙකෙන් මේ ප්‍රකාශනයේ පරම ගුණ වෙන තියෙන්නේ. ඉලක්කම් වලින් ගුණ කරනවා 5 2 10යි a වලින් වැඩි කරපුවම a වර්ගයයි. 5 3ෙන් වැඩි කරනවා ඍණ ධන 5 ඍණ 3 ඍණ 15යි a b 2 2කින් වැඩි කරනවා 4යි ඍණ 2යි ධන 2යි කියන්නේ ඍණ 4යි a b 3 2 6යි b b වලින් වැඩි කරනවා වර්ගය 6යි b වර්ගය ඍණ ඍණ වලින් වැඩි කරනවා ධන 6යි
b වර්ගය 10යි a වර්ගය ඍණ 19යි a b ධන 6යි b වර්ගය මොකද තමයි එහෙනම් පාඩමේ පළවෙනි කොටස දීපද ප්‍රකාශන ගුණිතය මෙහෙම ගොනු කිරීමක් තියෙද්දී මේ ආකාරයට ලියාගෙන සුළු කරනවා ඒක තමයි පළවෙනිම පාඩමේ තියෙන මාතෘකාව. දෙවෙනියට එනවා දීපද ප්‍රකාශන වල වර්ගායක හොයන්න. වර්ගායක අපි බලමු මේ කොහොමද කරන්නේ කියලා. බලන්න අපි 3 ගුණ කිරීම 3 මේක අපිට ලියන්න කියන වර්ගයක් විදිහට තුනේ වර්ගය මේ විදිහටම 5x ඍණ 2y 5x ඍණ 2y මේ සංඛ්‍යාවමයි මෙතන තියෙන්නේ මේක අපිට ලියන්න පුළුවන් 5x ඍණ 2y වල සම්පූර්ණකේ වර්ගය කියලා මෙන්න මේ පදණයෙන් අපි යනවා බලන්න ඉස්සෙල්ලා දීපද ප්‍රකාශන වල වර්ගායිත හොයන්න ක්‍රම දෙකක් තියෙනවා. අපි දැන් බලමු පළවෙනි ක්‍රමය. බලන්න x ධන 2 වර්ගය. මේක වර්ගයක්. මේක අපිට කොහොමද විඳලා දැන් 3 වර්ගයේ තිබ්බනම් අපි කියන්නේ 3 ගුණ කිරීම 3. ඒ විදිහටම x ධන 2 වර්ගය තිබුණා x ධන 2 x ධන 2 මේ විදිහම දෙනවා එහෙනම් දැන් ඊට පස්සේ මම මොකද කියලා දුන්නේ මේ තියෙන්නේ දීපද ප්‍රකාශන දෙකක් ඍජු පද දෙකක් දීපද ප්‍රකාශනය මෙතන තියෙන්නේ ගුණ කිරීම සාමාන්‍ය විතර අපි කලින් දැනගත්ත පාඩම පද දෙකක් ගුණිතය කොහොමද කරන්නේ පළමු පදයේ පළමු ප්‍රකාශනයේ පළමු පදය දෙවෙනි ප්‍රකාශනයේ ගුණ කරනවා පළවෙනි ප්‍රකාශනයේ දෙවෙනි පදය දෙවෙනි ප්‍රකාශනයේ ගුණ කරනවා x x වලින් ගුණ කරනවා x වර්ගය x දෙකෙන් ගුණ කරනවා 2x ධන 2 x වලින් ගුණ කරනවා ධන 2x ධන 2 ධන 2 කින් ගුණ කරනවා x වර්ගය ධන 4x ධන 4 මේක තමයි ක්‍රමය හරි මේ ගානින්ම මම දෙවෙනි ක්‍රමය කියන්නේ මෙන්න මේක තමයි අපේ පිළිතුර මේ කිසිම දෙයක් නිතුව අපිට ලේසියෙන් ගන්න පුළුවන් විදිහක් තියෙනවා මේක තමයි දෙවෙනි ක්‍රමය ඒක තමයි මෙන්න මේ ප්‍රකාශනයක් දුන්නහම මේ වර්ගයක් දුන්නහම පළවෙනි පදයේ වර්ගය ගන්න. ඒ කියන්නේ x වල වර්ගය x වර්ගය. ඊට පස්සේ මෙන්න මේ තියෙන පද දෙකේ ගුණිතය ගන්නවා. මෙතන තියෙන x මෙතන තියෙන ධන 2. මේ දෙක ගුණ කරපුවහම ධන 2x. මෙන්න මේ ගුණිතයේ දෙගුණය ධන 2x ගුණිතය. ඒකේ දෙගුණය 4යි. x ධන 4යි x ඊට පස්සේ දෙවෙනි පදයේ වර්ගය දෙවරක් දෙක 4යි බලන්න මේ පිළිතුරයි සමානයි ගන්නේ මේක පළමු පදයේ වර්ගය පළමු පදයේ x x වල වර්ගය x වර්ගය මේක පද දෙකෙහි ගුණිතයේ දෙගුණය පද දෙක x ධන දෙක මේ දෙකේ ගුණිතය 2යි x ඒකේ දෙගුණය 4යි x ඊළඟට මේ 4 කියන්නේ දෙවන පදයේ වර්ගය දෙවන පදයේ 2 දෙකේ වර්ගය 4 මේක තමයි දෙවන ක්‍රමය එහෙනම් උදාහරණයකට ගන්න ඍණ 2x ඍණ 3y වල වර්ගය මේක අපිට ලියන්න පුළුවන් ඍණ 2x ඍණ 3y ඍණ 2x ඍණ 3y පළමු පදය වැඩි කරනවා දෙවන ප්‍රකාශනයෙන් දෙවෙනි පදය වැඩි කරනවා දෙවෙනි ප්‍රකාශනයෙන් බලන්න පදයක් පදයකින් ගුණවන සංඛ්‍යාව සංඛ්‍යාවෙන් දෙවරක් දෙක හතරයි x x වලින් වැඩි කරනවා x වර්ගය ඍණ ඍණ වලින් ගුණ වෙලා තියෙන්නේ ඍණයි ඍණයි ධන ප්‍රශ්නයක් නැහැ මෙතන 2 3ෙන් වැඩි කරනවා 3 වලත් 2 6යි x y වලින් වැඩි කරනවා x y ඍණ ඍණ වලින් ගුණ වෙලා තියෙන්නේ එහෙනම් ධන
මෙතන 3 දෙකෙන් වැඩි කරනවා 6යි y x වලින් වැඩි කරනවා xy ඊට ඍණ වලින් මොනවලා තියෙන්නේ එහෙනම් ධන 3 3ෙන් වැඩි කරනවා 3 3 9යි y වලින් වැඩි කරනවා y වර්ගය ධන 9යි ඍණ ඊට පස්සේ 4යි x වර්ගය ධන 6x 6x ධන 12යි x y ඍණ 9යි y වර්ගය මේක තමයි පිටුර දැන් අපි කියුවා ඊළඟ ක්‍රමයට මේක හොයලා බලමු පළමු පදයේ වර්ගය පළමු පදය 2x 2x වල වර්ගය 4x වර්ගය 4x වර්ගය ඍණ වලින් වල කරනවා ගන්න ඊට පස්සේ පද දෙකේ ගුණිතයේ දෙගුණය පද දෙකේ ගුණිතය 2 3 6යි 6යි xy 6යි xy වල දෙගුණය 12යි xy ඍණ මොන වෙලා තියෙනවා ධන ධන 12යි xy දෙවෙනි පදයේ වර්ගය 3යි y වල වර්ගය 9යි y වර්ගය මොනවද 9යි y වර්ගය අන පොඩි වැඩියම එළකින්න 3යි y කියලා දා මම 9යි y මෙන්න දෙවෙනි ක්‍රමයට හෙව්වා. එහෙනම් මේ පාඩමේ ගුණිතය ඉගෙන ගත්තා. ඒ තමයි දීපද ප්‍රකාශනය වර්ගයිත. එවැන්න දීපද ප්‍රකාශන යදාගෙන අපිට වෙනම් දෙක විසඳන්න පුළුවන්. මොකද උදාහරණයක් විදිහට ගන්න 105 වර්ගය හොයන්න තියෙනවා. මේ කියන්නේ 155 ගුණ කිරීම 105. හොයන්න ලොකු කාලයක් ගත වෙනවා. මේක මේ 105 කියන්නේ අපිට ලියන්න පුළුවන් 100 එකතු කිරීම 5 100 එකතු කිරීම 5 කියලා. නේද? එතකොට බලන්න 105 වැඩි කිරීම 105. ඒ කියන්නේ 105 වර්ගය. මෙන්න මෙහෙම තිබ්බම අපිට මේක දීපද ප්‍රකාශනයක් විදිහට මේ ප්‍රකාශනේ ලියාගෙන ඔන්න බලන්න. 105 වර්ගය ගන්න කියනවා 100 එකතු කිරීම 5 100 එකතු කිරීම එහෙනම් මේක තියෙන්නේ පද දෙකක ගුණිතය විපද ප්‍රකාශන වල ගුණිතය පළමු පදය දෙවැනි පදයෙන් වැඩි කරනවා දෙවැනි පදය දෙවැනි ප්‍රකාශනයෙන් වැඩි කරනවා 100 100 වැඩි කරපුවාම 10000යි 105 වැඩි කරපුවාම 500යි 105 වැඩි කරපුවාම 500යි 55 වැඩි කරපුවාම 25යි 10000 500 10500යි 11000යි 11025යි පිටුර. හරිද කියලා බලන්න. 105 වර්ගය ඕන 105 වැඩි කරන 105 ගුණ කරන බලන්න පුළුවන්. ඊට පස්සේ තවත් එකක් නම් ගන්න අපිට දෙන්න පුළුවන් x සමානයි 5යි y සමානයි 2යි නම් x ධන y වල වර්ගය සමානයි x වර්ගය ධන 2යි xy ධන y වර්ගය බව පෙන්වන්න එහෙම නැත්නම් සත්‍යාපනය කරන්න කියලා. ඒ කියන්නේ x ධන y වර්ගය සමාන වෙනවා x වර්ගය නම් 2x නම් y වර්ගයට බව පෙන්වන්න. බලන්න මේක තියෙන්නේ වර්ගයක්. මම මොකද කොහොමද හරි කිව්වේ පළවෙනි පදයේ වර්ගය x වර්ගය. දෙවෙනි පද දෙකේ ගුණිතය xy ඒකේ දෙගුණ 2 xy. දෙවන පදයේ වර්ගය. හරි. මේක ඇත්තටම අපි දන්නවා හරි කියලා. මේක හරි බව මෙන්න මේ ඉලක්කන් දෙක ආශ්‍රයෙන් පෙන්වන්නලු. ලෙසි මෙන්න පළවෙනි එකක් වෙනන්නේ x ධන y මේක අපිට ලියන්න පුළුවන් x ධන y විදිහට x වෙනුවට 5යි y වෙනුවට 2යි x වෙනුවට 5යි y වෙනුවට 2යි 7 ගුණ කිරීම 7 4ක් 7 49 මේ විදිහට බලපන් 49 එහෙනම් මේ ප්‍රකාශනය සුළු කරපුවම 49 එන්න ඕනේ. ඒක තමයි හරි කියලා අපි මේ දෙක සමානයි කියලා පෙන්වන්නේ. බලමු x වර්ගය. x වර්ගය කියන්නේ 5 වර්ගය 2 2x කියන්නේ 2 ගුණ කිරීම 5 ගුණ කිරීම 2
එකතු කිරීම y වල වර්ගයේ y කියන්නේ 2යි 2ගේ වර්ගය. 5ේ වර්ගයේ 25යි 2වරක් 5 10යි 10වරක් 2 20යි 2වරක් 2 4යි. 25 20යි 45යි 45යි 4යි 49යි. 49 49 සමානයි. මෙහා පෙන්නුම ගන්නයි. එහෙනම් දීපල ප්‍රකාශන වල මේ විදිහ ප්‍රශ්න තමයි ඔයාලට එන්නේ. මම හිතනවා පාඩම තේරෙන්නේ නැති කියලා පුළුවන් තරම් අභ්‍යාස කරන්න. එහෙනම් අදට දීපල ප්‍රකාශන පාඩම අවසන් කරනවා. ඊළඟ දවසේ අලුත් පාඩමක් එක්ක සම්බන්ධ වෙමු. ආයුබෝවන්.